අපි දාපු සෝලර් ලයිට් වීඩියෝ එකට ගොඩක් අය ප්‍රශ්න අහලා තිබ්බා, ප්‍රයිස් අහලා තිබුණා, ගොඩක් අය මෙන්න මේ වගේ කමෙන්ට්ස් උත් දාලා තිබුණා. ඒක හින්දා අපි හිතුවා අද ප්‍රයිසස් කියලා ඔයාලට විස්තර එක්කම මේ සෝලර් ලයිට් එක ආපහු ගේන්න. මේ RGB light 6 garden light එක වෙන්නේ රුපියල් 2800යි. අවුරුද්දක වොරන්ටි එකක් අපි ඔයාලට ලබා දෙනවා. මේකේ ක්වොලිටි එක කියලා වැඩක් නෑ, සුපිරි. එතකොට මේ තියෙන්නේ ලයිට් 8ක් තියෙන ගාඩන් ලයිට්. ඒ තියෙන්නේ මේක තමයි වෝම් වයිට් ලයිට් එක. ඉතින් මේ තියෙන්නේ RGB light එක. මේක රුපියල් 3000යි, මේක රුපියල් 3200යි. දෙකටම අවුරුද්දක වොරන්ටි එකක් තියෙනවා. මේ තියෙන්නේ අපි එදා පෙන්නපු ස්ට්‍රීට් ලයිට්. මේක 6500යි වෙන්නේ. මේකත් වෙන්නේ රුපියල් 6500යි අවුරුද්දක වොරන්ටි එකක් එක්ක. එතකොට මේ තියෙන්නේ ඕනම උත්සවයකට පාවිච්චි කරන්න පුළුවන්, වයරින් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ෆ්ලඩ් ලයිට් එක, what 50ක් ෆ්ලඩ් ලයිට් එක. මේකත් රුපියල් 6500යි අවුරුද්දක වොරන්ටි එකක් ඔයාට අපි ලබා දෙනවා. ඒ වගේම එදා අපිට පෙන්වන්න බැරි වෙච්ච සෝලර් ලයිට් ජාති දෙකක් අපිට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ එක ලයිට් එකක්. ඉතින් මේක ඇවිල්ලා ලස්සනට අපිට පොඩි ඩිසයින් එකක් එක්ක එන ලයිට් එකක්. මේ තියෙන පැනල් ලයිට් එක. ඉතින් මේ විදිහට තමයි ලයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ හතරස් විදිහට. ඉතින් මෙතනින් ඔයාට හැං කරලා තියන්න පුළුවන් මෙන්න මෙහෙම වෝල් එකේ. ඉතින් මේකට රිමෝට් එකකුත් එනවා. මම මේක ඔන් කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ලයිට් එක ඔන් වෙනවා. මේ තියෙන්නේ කූල් වයිට් එක, මේක ඩේ ලයිට් එක, මේ තියෙන්නේ වෝම් වයිට් එක. ඉතින් මේක ඔයාලට පැය 4ක් දාලා තියන්න, පැය 8ක් දාලා තියන්න, ඒ වගේ ටයිම් කරලා දාලා තියන්නත් පුළුවන්. ඒ වගේම බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔන් ඔෆ් කරන්න මේ තියෙන්නේ රිමෝට් එක. මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේම සෝලර් ෆ්ලඩ් ලයිට් එකක් තියෙනවා. මේක ඩිසයින් එක විතරයි වෙනස්. මේක ඕනම උත්සවයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට ලස්සන රිමෝට් එකකුත් අපිට ලැබෙනවා මෙන්න මේ විදිහේ. ඉතින් මම සෝලාර් පැනල් එක වහලා පෙන්නන්නම් ලයිට් එක පත්තු වෙන විදිහ. මෙන්න මේ විදිහට තමයි ලයිට් එක පත්තු වෙන්නේ. මේකේ රිමෝට් එක දැන් මං ඔන් ඔෆ් කරලා පෙන්නන්නම්. රිමෝට් එක ඔෆ් වුණා. ඔන්න ඔන් කරා. ඔය විදිහටම ටයිමර්ස් දාලා තියන්න. ඒ වගේම තව ඔප්ෂන් කිහිපයක් ඔයාට මේ රිමෝට් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඕනම ගැජට් එකක් මිලදී ගන්න අපිට කතා කරන්න අපි ගැජට් සිටි අපේ ෆෝන් නම්බර් එක 0779270594, අපේ වෙබ්සයිට් එක gadgetcity.lk. මම ඇවිල්ලා.